Photoshop වල lasso කියන්නේ selection tools තියෙනවා අපිට image එකක යම් කිසි කොටසක් තෝරගන්න පුළුවන් tools කීපයක් අපි ඉගෙනගෙන තියෙනවා මීට කලින්. එතකොට මේ tools වලින් එකක් තමයි අපි මේ image එකක් ගමු. කලින් අපි ඉගෙනගෙන තියෙනවා rectangular marquee tool එක. මේ වගේ ඍජු කෝණාශ්‍රාකාර ප්‍රදේශයක් තෝරගන්න පුළුවන්. deselect කරන්න පුළුවන් control D එකෙන්. ඊට පස්සේ shift එකත් එක්ක පාවිච්චි කරොත් square එකක් නේද? සමචතුරාශ්‍රාකාර ප්‍රදේශයක්. ඊළඟට මෙතනම තියෙනවා elliptical marquee tool එකෙන් ellipse ආකාර ප්‍රදේශයක්. ඔය වගේ select කරන්න පුළුවන්. ඊළඟට වෘත්තයක් ඕන නම් circle එකක් ඕන නම් shift එකත් එක්ක ඇන්දොත් අපිට ඇඳෙන්නේ වෘත්තාකාර ප්‍රදේශයක් නේද? ඒතකොට ඒ selection එකත් පුළුවන්. ඊළඟට මෙතනම තව තියෙනවා single row සහ single column marquee කියන tools. ඔය ටික කලින් අපි selection tool වලට ඉගෙන ගත්තා. අද අපි කතා කරන්න යන්නේ මේ lasso tools ගැන. මෙතකොට දැන් මේ කියන හැම tool එකකම මොනවා හරි හැඩතලයක් තිබ්බනේ නේද? ඍජු කෝණාශ්‍රාකාර සමචතුරාශ්‍ර හරි ඒ වගේ හැඩතලයක් තියෙනවා. හැබැයි හැම වෙලෙම අපිට ඒ වගේ හැඩතල සහිත ඒරියා එකක් සිලෙක්ට් කරන්න වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මොකද්ද? මෙන්න මේ lasso tools පාවිච්චි කරන්න පුළුවන්. හරි. දැන් මේකේ අපි හිතමු lasso tool වල පළවෙනි එක L අකුර දුන්නත් ඔයාලට මේ tool එක active කරන්න පුළුවන්. අපි හිතමු වෙන tool එකක ඉන්නකොට මම L අකුර press කරොත් ඒත් lasso tool එක active වෙනවා. හරි. එතකොට lasso tool එකකින් කරන්න පුළුවන් මෙතන right click කරොත් ඔයාලට tools තුනක් පේනවා. මොනවද මේ tools තුන බලන්න? පළවෙනි එක lasso tool තියෙනවා, polygonal lasso tool එක තියෙනවා, magnetic lasso එක තියෙනවා. හරි. එතකොට මේ lasso tools වලින් පළවෙනි එක අපි ගත්තොත් ඒක free form selection එකක්. ඒ කියන්නේ නිදහසේ අපිට අත හසුරුවලා අවශ්‍ය තේරීමක් කරන්න පුළුවන්. දැන් මට විශේෂ හැඩතලයක් නැහැ. නමුත් මම මේ lasso tool එක පාවිච්චි කළා මෙන්න මේ area එක තෝරනවා. හරි. දැක්කද? එතකොට selection එකේ මොකද උනේ? නිදහසේ මම ඇඳ කොටස selection එක විදියට ආවා. එතකොට මේ option bar එකේ තව කොටසක් තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට වැදගත්. මෙන්න මෙතන තියෙන option 4ක් තියෙනවා. එකක් තමයි new selection. තව එකක් තියෙනවා add to selection. selection එකට තව කොටසක් එකතු කරන්න පුළුවන්. ඊළඟට subtract from selection. ඒ කියන්නේ selection එකකින් කොටසක් ඉවත් කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා intersect selection කියලා. හරි. අපි මේකෙන් ගමු add to selection එක දාලා lasso tool එක පාවිච්චි කරොත් මොනවා වෙයිද කියලා. හරි. දැන් මම තෝරලා තියෙන්නේ මොකද්ද? add to selection. හරි. එහෙනම් මේ selection එකට තව කොටසක් එකතු කරන එක තමයි ඒකෙන් කරන්නේ. ඔන්න බලන්න දැන් මම මේ selection එකට මෙන්න මේ කොටසත් එකතු කරා. එහෙනම් add to selection දුන්න ගමන් මොකද උනේ? අපේ selection එකට තව කොටසක් එකතු වුණා. හරි. අපි හිතමු ඕකෙම අනිත් පැත්ත දැන් මම මේක undo කරන්න. හරි. දැන් ඔන්න මම selection එකක් තියෙනවා. lasso tool එකෙන් selection එකක් කරනවා. හරි. මේ selection එක කරලා ඉවර වෙලා මේකෙන් මම කොටසක් අයින් කරනවා. හරි. අයින් කරන්න ඕනේ. දැන් එන add to selection ගිහලා හරියනවද? නෑ. දැන් යනවා මොකද්ද? subtract from selection කියන එක. එහෙනම් මම මේකට ගිහිල්ලා click කරලා අපි හිතමු මේ image එකේ selection එකේ දැන් අනවශ්‍ය කොටස් තියෙනවා. මම ඒ ටික අයින් කරනවා. හරි. ඔන්න මම කොටසක් අනවශ්‍යයි කියලා අයින් කරා. දැන් අර කලින් තිබ්බ selection එකෙන් ඒ කොටස මොකද උනේ? ඉවත් වුණා. අපි හිතමු මේ කොටසත් ඕනේ නැහැ කියලා. ඔන්න මම ඒ ටික select කරනවා. එහෙනම් දැනට මගේ තියෙන selection එකකින් කොටස ඉවත් වුණා. මොකද්ද දෙන්නේ එහෙනම්? lasso tool එකත් එක්ක subtract from selection කියන එක දෙනවා. ඊළඟට තව එකක් තියෙනවා intersect. intersect කියන්නේ අපේ selection මේ තියෙන selection එක උඩින් මම තව selection එකක් කරනවා. හරි. හරි. දැන් intersect කියන්නේ ওই selection දෙකටම ඡේදනය වෙන කොටස විතරක් ඉතිරි වෙනවා. හරිද? එතකොට lasso tool එකත් එක්ක option bar එකේ තෝරන්න පුළුවන් සාමාන්‍යයෙන් තියෙන්නේ මොකද්ද? new selection තියෙනවා, add to selection තියෙනවා, subtract from selection තියෙනවා, intersect තියෙනවා. හරි? ඔය ටික අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට තව එකක් තියෙනවා. දැන් මේ වගේ එකක් අපි හිතමු ආයෙත් selection එකක් කරලා මේ කොටස උන්න මම select කරලා ගන්නවා. මේක copy කර ගන්නවා.
අපි හිතමු මම අලුත් ડોකියුමන්ට් එකකට ගන්නවා ඉමේජ් එකක් ගන්නවා 1080යි හරි. දැන් මේකට මම මේක පේස්ට් කරනවා. හරි. එජ් එක බලන්න ඕ එජ් එක ෂාප් එජ් එකක් නේ දාලා. හරි. එජ් එක ෂාප්. ඒ කියන්නේ මම ඇඳ විදියටම එජ් එක ඇවිල්ලා තියෙනවා. හරි. අපිට පුළුවන් මේකේම තියෙනවා තව සිලෙක්ෂන් එකක් කරනකොට මෙන්න මෙතන තියෙනවා ෆෙදර් කියලා ඔප්ෂන් එකක්. හරි. ෆෙදර් කියන ඔප්ෂන් එක මෙන්න මෙතන බලන්න මේකට මම අගේ දෙනවා 15ක්. හරි. ෆෙදර් එක කොච්චරද දුන්නේ? 15ක් දීලා මම දැන් සිලෙක්ෂන් එකක් කරනවා. හරි. දැන් බලන්න මම සිලෙක්ෂන් එකක් කරනවා මේ ෆිෂ්ම සිලෙක්ට් කරනවා. හරි. දැන් මම මේක කොපි කරලා මගේ ඉමේජ් එකට අලුත් එකට ගන්නවා. ඒකට පේස්ට් කරනවා. හරි. දැන් කලින් එකයි මේකේ වෙනසක් තියනවද? ඔයාලට පේනවද? මොකද්ද වෙනස? කලින් ගත්ත එකේ එජ් එක ෂාප් එජ් එකක්. නේද? හැබැයි මේකේ බලන්න මොනවා වෙලාද තියෙන්නේ? ස්මූත් එජ් එකක් නේ. එතකොට ෆෙදර් එකෙන් මොනවද වෙන්නේ? ස්මූත් එජ් එකක් සහිත සිලෙක්ෂන් එකක් කරන්න පුළුවන්. හරි. එතකොට ඔය ටික අපිට Lasso tool එක පාවිච්චි කරලා කරන්න පුළුවන්. හරි. එතකොට අපි දැන් කතා කරේ මොන Lasso එකද? Lasso tools වලින් පළවෙනි Lasso tool එක තමයි කතා කරේ.